සාමාන්‍යයෙන් මනුස්ස ජීවිතයක් ලබන එක අතිශය දුර්ලභයි. හරිද? අතිශය දුර්ලභයි. බුදුහාමුදුරුවෝ දේශනාවේ කියන්නේ බැරි වෙලාව සතර පා ගත වුණොත් එහෙම ලේසියට උඩට ඒමක් නෑ කියලා කියන්නේ. බුදුහාමුදුරුවෝ මතක කරන්නේ මොකද? දැන් උත්සාහ කරන්න බැරි වුණොත් ඊළඟට යයි. අපි කරන්නේ මොකද? ඒක අහගෙන ඊළඟ එකේ try කරන්න හදන්නේ. පැහැදිලිද මං කියන එක? ඔන්න ඕක තමයි ප්‍රමාද ධර්ම කියන්නේ. ඒකට අපි එක එක සාධාරණ හේතු කියනවා. ළමයා පොඩි, රස්තාව ඉවර නෑ, තාම වැඩනේ, මේ අවුරුද්ද ඉවරනේ, අවුරුද්ද පටන් ගන්නවනේ. ඒවට කියන්නේ සරලව ඉතින් අර වචනේ තමයි මං ඒ පාවිච්චි නොකරට. යනි කතන්දර ඒවා. ඔය කතන්දරවල අවසානයේදී ඔයගොල්ලෝ හිතන්න එපා. ඕගොල්ලෝ මේ මනුස්ස තලයේ දාලා යනකොට අර සොහොනක් ළඟට එන මිනිස්සුන්ගේ ඔළු ගෙඩි වලින් ඕගොල්ලන්ට ප්‍රශංසාවක් ලැබෙනවා කියලා. ඒගොල්ලෝ ඇවිල්ලත් ඒගොල්ලන්ගේ ජීවිතේ කතා කරලා බිස්නස් එකක් කතා කරලා යනවා මිසක අර මැරිච්ච මනුස්සයට අමුතු ගෞරවයක් දක්වන්නේ නැහැ. මොකද මැරිච්ච එකා මලා. තේරෙනවද මං කියන එක? ඒ හින්දා අපේ තියෙන සිහින ෆැන්ටසි වල මනුස්සකම කියන එකේ ගුණය අඩු වෙලා තියෙන්නේ. අපි හිතනවා අපි මේ සමාජයට කරන දේවල් නැත්තම් අපේ වටපිටාවේ ඉන්න මිනිස්සුන්ව සන්තරපණය කරන දේවල් තමයි බුදුහාමුදුරුවොත් අගය කළේ කියලා. බුදුහාමුදුරුවෝ අගය කරලා නෑ හරිද? බුදුහාමුදුරුවෝ කෙලින්ම අර උදෑසන හෙළූ කෙළපිඩක්සේ අයින් කරලා ආපු ඔය අපි රත්තරන් වගේ කියලා අල්ලන් ඉන්නේ. හරිද? මේ ඉන්න වැඩේ දිගට හිටියොත් මේ මඩ වලේම යන්න වෙනවා මිසක ගොඩ යෑමක් නෑ. පැහැදිලිද මං කියන එක? තාත්තලා ගොඩ යන විදිහක් පෙන්වන්නෙත් නෑ. අම්මලා ගොඩ යන විදිහක් පෙන්වන්නෙත් නෑ. දරුවෝ ගොඩ යන විදිහක් දන්නෙත් නෑ. වටේ ඉන්න හත්මුතු පරම්පරාව මෙහෙම එකක් පෙන්නලත් නෑ, පෙන්වන්නෙත් නෑ. එහෙනම් කවුරුත් පෙන්නුවේ නැහැ කියන එකෙන් මමත් ඒ මඩවලේ läගිය යුතුද කියන ප්‍රශ්නේ එනවනේ ප්‍රඥාවන්තයෙක්ට. ඉතින් ඒතර ප්‍රඥාවන්තය මොකද කරන්නේ? අනිත් කට්ටියව සනසනස ඉන්න එකද කරන්නේ? කෙලින්ම තමන් සත්‍ය හොයන්න යනවා. ඒ සත්‍ය හොයපු එක පාඩුවක් වුණාද? අපි දන්නවනේ කතාව මොකද වුනේ කියලා නේ. ඒ වලේ ඇඬුවට රජමාලිගාවේ කට්ටිය අවසානයේදී සැනසීලා නිවිලා ගිහිල්ලා. අපි උන්වහන්සේලා ගැන කතා කිය කී ඉන්නවා තාම උන්වහන්සේලා හොයන්නත් නෑ දැන්. තේරෙනවද? ලෝකෙම අයින් වෙලා ගිහිල්ලා. ඒතර මේකේ පේන්නේ නැද්ද? මේකේ ආයි ඉපදුනොත් එහෙම ඉතින් ඉවරට ඉවරයි කියන එක. මං කියන්නේ ඔය මොනවත් ඕනේ හරිද? මං ආයි කියන්නේ හැමතිස්සෙම මේ අපි මේ ජීවිතේ දැන් අවුරුදු 20ක් 30ක් 50ක් කරපු ටික ආයි ඉපදිලා මුලින් ඉඳන් කරනවා කොහොම තේරෙන්නේ නැද්ද? ඒක හරි ජෝක් එකක් නෙමෙයිද? ආය අර මොන්ටිසෝරි අර මැටි වැඩ ටික කරනවා කිව්වම මද ටිකට ගෙනල්ලා ගණන් කරනවා වගේ වැඩ කරන්න වුණාම තේරෙන්නේ නැද්ද? ශිෂ්‍යත්‍ර පන්ති යන්න වුණාම ඕ ලෙවල් ඒ ලෙවල් කරන්න අච්චර කට්ට කන්න වුණාම හැමදාම ඉස්කෝලේ 8 වෙනකොට ගිහිල්ලා 2 වෙනකොට ඇවිල්ලා හවස පන්ති ගිහිල්ලා තේරෙන්නේ නැද්ද ඒක මහා පිස්සු වැඩක් කියලා? ඔන්න ඔය සුළු ප්‍රමාණයක් ඇති තේරුම් ගන්නවා නම්. මම අර එදත් කිව්වේ මේ ඈතකදී මං කතාව කිව්වේ අපි හැමෝටම ජීවිතේ ආශිර්වාදයක් තියෙනවා අතීතේ වුණේ මොකද්ද දැන් වෙන්නේ මොකද්ද අනාගතේ වෙන්න තියෙන්නේ මොකද්ද කියන එක ප්‍රායෝගිකව බලන්න. මම කියලා දෙන්නම්. හරිද? ඒක වෙන්නේ මෙහෙමයි. මම හිතන්නේ ඕනම ගෙයක ජෙනරේෂන් තුනක් ඉන්නවා. හරිද? දැන් මම පොඩි කාලේ නම් සීයා ඉන්නවා මට මතකයි පොඩි දවස්වල තාත්තා හිටියා මම ඉන්නවා. ජෙනරේෂන් තුනක් නේ. ඊට පස්සේ මම ටිකක් වැඩිමල් වෙනකොට කවුද වෙන්නේ? මට සමහරවිට දරුවෙක් ඉන්නවා මම ඉන්නවා තාත්තා ඉන්නවා. පැහැදිලිද මං කියන එක? මම වයසට ගියාම මගේ දරුවෝ ඉන්නවා දරුවන්ගේ දරුවෝ ඉන්නවා. ජෙනරේෂන් තුනක් තියෙනවනේ. ඔය තුනේ මොකේ හිටියත් කමක් නෑ. මේක බලන්න පුළුවන්. හරිද? අපි හිතමු මෙහෙම එකක්. මං පොඩි නැත්තම් මම මධ්‍යස්ථ වයසක ඉන්නවා මට දරුවෙක් ඉන්නවා මගේ තාත්තලා ඉන්නවා. ඒතර මම මැදනේ ඉන්නේ. මං ඒක ගන්න උදාහරණයක් හරිද? බලන්න මේ පොඩි එකා උත්සාහ කරන්නේ මම කටු කකා කරපු දේ කරන්නව නෙමෙයිද? ඒකමයි කරන්නේ හරිද? ඒ කියන්නේ මූ ලොකු වෙලා එන්නේ මගේ වයස පහු කරන්න. හරිද? දැන් මගේ වයස පහු කරන් ගියපු තාත්තා මොකද කරන්නේ? ඒක එක ප්‍රශ්නයක්. මම මොකෙක් වෙන්නද හදන්නේ? තාත්තගේ පාරේ යන්න. තේරෙනවද? මෙහෙමයි තාත්තා අපි හිතමුකෝ කොන්දොස්තර කෙනෙක් මම දොස්තර කෙනෙක් වෙන්නයි යන්නේ කියලා. දොස්තර කොන්දොස්තර අතර වෙනසක් නෑ. හොඳේ රස්සාවනේ. ඉතින් ඒ රස්සාවේ අවසානය මොකද්ද? කණ්ඩ බොන්න ටිකක් ඉඳ මේ කොහේ හරි වැටිලා ඉන්න නවාතැනක් ඊට පස්සේ ඖෂධ ටිකක් ආහාර ටිකක් ඔය හතරනේ. ඔය හතරට අමතරවනේ අපි අනියම් නම් කතා කරන්නේ. ඒක දුප්පත් පැලැද්ද නිකන් සත්මහල් ප්‍රාසාදය කියන එක අදාළ නෑ හොඳේ. මොකද දුප්පත් පැළේ මනුස්සයා නිදාගන්නෙත් අර තියෙන කොට්ටෙකුයි මෙට්ටෙකුයි තියෙන ස්පේස් එකේ සත්මහල් ප්‍රාසාදේ ඕන තැනක නිදාගත්තත් මනුස්සයාට පැයෙන් පැය මාරු කරන්න බෑනේ බෙඩ්රූම් එක. එක තැනක නිදාගන්නේ. අර මං එදත් කිව්වේ මේ අර හීට් මැප් එකක් දැම්මොත් එහෙම ගෙදර අර හීට් ග්‍රාෆ් තියෙන්නේ. ඒකෙන් දැක්කොත් එහෙම වැඩිපුර රතු පාට වෙලා තියෙන ටික විතරයි ඔයගොල්ලන්ගේ ජීවිතේ. ඔයගොල්ලෝ කෝටි ගණන් වල සෝෆා එකක් ගෙනාවත් ඉඳගන්නේ අර පුටු කබල් නම් ඕකේ තමයි ඉඳගන්නේ. අනිත් ටික වහලා තියෙන්නේ. ඔයගොල්ලෝ ටීවී එකක් ගෙනල්ලා අපි ගමුකෝ චැනල් 1000ක් තියෙන එකක් ගත්තා කියලා පැකේජ් එක කීයද බලන්නේ? 1යි 2යි. ඔයාලට පේන්නේ නැද්ද? ඒ කියන්නේ මේකේ ඉතාම නිකන් හින සිඟිති මානසිකත්ව තියෙන්නේ කියලා. ඒ කියන්නේ මේක මාර ජෝක් එකක් මේ සීරියස් කියලා හිතන් හිටියට. ඒ කියන්නේ මේකෙන් ගොඩ යන්න මේ ප්‍රත්‍ය ටික පහසුකම් ටික පාවිච්චි කරනවා මිසක අනවශ්‍ය විදිහට මේ අපේ ශක්තිය හානි කර ගැනීම බාහිරට අපේ ජීවය දිදී තේරුමක් වෙන්නේ නැහැ. ඉතින් අපේ ෆියුල් එක නිකම්ම යටත් ඉන්නේ. ඒ කියන්නේ අඩු වෙවි අඩු වෙවි යනවා. අපේ වාහනේ දුවන තියෙන අපේ ඉන්ධන ටික තමයි මේ අපරාධ හැලෙන්නේ. පැහැදිලිද මං කියන එක? මං ඒකයි කියන්නේ මනුස්සයෙක් වීමේ ප්‍රතිලාභය මේ වගේ කාලෙක වටින්නේ ඔය Tamanට ලැබිච්ච සියලුම කුසලතා සත්‍ය හොයලා ආයි නොඉපදෙන තැනට කටයුතු කර ගැනීමට පමණයි. බුදු කෙනෙක් නැති කාලේ, ධර්මයක් නැති කාලේ, සත්‍ය වෙන මිනිස්සු නැති කාලේ ඕන කෙළියක් කරගන්න ප්‍රශ්නයක් නෑ. මොකද කියන්න කවුරුත් නෑනේ. එදාට අම්මා මැරුවද, තාත්තා මැරුවද, නංගිව මැරුවද අදාළ නෑ. මොකද දන්නේ නෑ මිනිස්සු. හරිද? දැන් ඒ වගේ කාලයක්ද මේක? නෑනේ. ඔයගොල්ලෝ හිතනවා නම් නෑ අපි ඒ වගේ වැඩ නම් කරන්නේ නෑ හඳුන අපි පින් කරගෙන දහම් අහගෙන බණ භාවනා කරගෙන වන්දනාමාන කරගෙන ඉන්නවා කියලා ඒක වෙන බයිලාවක්. ඒක හරියන එකක් නෙමෙයි. බුදුහාමුදුරුවෝ මතක් කරලා තියෙන්නේ සත්‍ය හොයන්න තියෙන උත්සාහය ඇතුලේ සත්පුරුෂයෝ හම්බෙන එක, ස්වාමීන් වහන්සේලාට උපස්ථාන කරන එක ඒක කළ යුතුයි. ඒක හරි. හාමුදුරුවන්ට උපස්ථාන කරා අර වගේ මොකක් හරි කරගෙන හිටියා කියන එකෙන් බුදුහාමුදුරුවෝ දකින්න පුළුවන් කියලා කියන්නේ. ඔයගොල්ලෝ අහලා නැද්ද දන්නේ මං අර හුඟක් කරලා මතක් කරන්නේ. මහා කම්ම විභංග සූත්‍රය. ඕකේ පෙන්නනවා දාන දෙන දෙන්නෙක් ඉන්නවා. හරිද? එක්කෙනෙක් සතර අපාගත වෙනවා, එක්කෙනෙක් සුගතිගාමී වෙනවා. එතකොට කොහොමද? හරිද? මිනී මරන දෙන්නෙක් ඉන්නවා, ප්‍රාණඝාතී කරන දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් දුගතිගාමී වෙනවා, එක්කෙනෙක් සුගතිගාමී වෙනවා. ඕවන්ට පෙන්නද්ද බුදුහාමුදුරුවෝ මතක් කරන ලයින් එක මේකේ. අපි ඒකාන්ත කොට හිතන් ඉන්නවා නම් මනස ඇතුලේ මේ කරන් යන වැඩ පිළිවෙලෙන් ඒකාන්තයෙන් නිවන් දකින්නවා කියලා ඒකට කෙලින්ම බුදුහාමුදුරුවෝ පහර ගාලා ඉවරයි. ඇයි? දන් දෙන මිනිස්සෙක් ඉන්නවා කොහොම දුගතිගාමී වෙන්නේ මොකද්ද ඒ? සිල් රකින මිනිස්සෙක් ඉන්නවා දුගතිගාමී වෙනවා හිතා ගන්න පුළුවන්ද? ඉතින් ඇඟ කිලිපොලා යන්න කතාවක් ඔය කියන්නේ. අපි හරි කියලා හිතන් ඉන්න මතය නිකම්ම කඩනවා බුදුහාමුදුරුවෝ එතන. ඒ කියන්නේ ඕගොල්ලෝ හිතන් ඉන්නවා නම් පින් කරපු නිසා මේ ඒකාන්ත සුගතිගාමී වෙනවා කියලා වෙන්නේ නෑ කියලා කියන්නේ. කෙනෙක් හිතන් ඉන්නවා නම් මං පව්මනේ කරලා තියෙන්නේ මට ගොඩ යාමක් නෑනේ කියලා ඒකත් මෝඩයි කියලා කියන්නේ. එහෙනම් අපි බලන හාත්පස මිනිස්සු මොනවද කරන්නේ? ඉගෙන ගන්නවා, රස්සා කරනවා, ළමයි එක්ක දඟලනවා, ඊට පස්සේ මුණුපුරොත් එක්ක දඟලනවා, වෙන කොහේ හරි වැඩකට අහු වෙලා ඉන්නවා. අර නිකන් පෙරේත නටුවක් තිබ්බ වගේ වැඩක් තියෙන්නේ. මොකකට හරි අහු වෙලා ඉන්නේ. ඒතර මම පොඩි කාලේ ඉඳන් හැදෙන වපසරි ඉන්න සියලු මිනිස්සු මම අගය කරන මිනිස්සු පාව ඔය දේ කරනකොට මම කොච්චර ප්‍රඥාවන්තයෙක් වුණත් මට මොනවද දෙන දත්තවල පෙන්වන්නේ? මේ ලෝකේ අසාරයි මේකෙන් යා යුතුයි කියලාද මේක තරම් රහ දෙයක් නෑ මේක හොයන්න ඕනේ කියලාද? මේක තරම් රහ දෙයක් නෑ කියලා හිතනවනේ මට. ඉතින් එතකොට ඔයගොල්ලන්ට තේරෙන්නේ නැද්ද? හතර පද ගාථාවකින් රහත් වෙන්න පුළුවන් මිනිස්සු අද වෙනකොට කොහේ හරි ගිහිල්ලා එළවලු විකුණනවා, බිස්නස් එකක් කර කර ඉන්නවා, රස්සාවල් පස්සේ දුවනවා කියලා හිතෙන්නේ නැද්ද? ඒක තේරෙන්නේ නැද්ද? හොඳට තේරුම් ගන්න හොඳේ. එනේ ලෝකේ ප්‍රඥාවන්තයෝ දැනුත් ඉන්නවා තමන් ආපු දේ නොකර වැඩක් නැති වැඩක් කර කර ඉන්න. ඉතින් මෙච්චරයි ප්‍රශ්නේ මේ. ඕගොල්ලෝ හිතනවා නම් ඕගොල්ලන්ට ජීවිතේ සතුටක් ලැබෙන්නේ නෑ කියලා එකම හේතුව මේකයි. ඕගොල්ලෝ ඇවිල්ලා තියෙන ඔය වැඩේ කරන්න නෙමෙයි. හරිද? අපි ජීවිතේ මනුස්සයෙක් විදිහට ඉපදෙන්නේ මේ අපි කරන වැඩ ටික කරන්න නෙමෙයි. ඒකයි මේකේ තෘප්තියක් නැත්තේ. මේ සාමාන්‍ය ලෝකේ වැඩවල මිනිහෙට අවසානයේ තෘප්තියක් ලැබෙන්නේ නැති ප්‍රධාන හේතුව නොකළ යුත්තක් කරන එක. අපි ආස දෙයක් කරනවා නම් අපිට දුකක් එනවද? එන්නේ නෑ, බලෙන්වත් එන්නේ නෑ. මම ආස දෙයක් කරන්න ගත්තොත් මට දුකක් එන්න බෑනේ. හැබැයි හොඳට බලන්නකෝ අපි ආසයි කියලා ලෝකෙ විසින් අපිට දාපු දේවල් අපි කරන්නම ගිහිලා නෙමෙයිද අපිට එපා වෙලා තියෙන්නේ. මට ඉංජිනේරුවෙක් වෙන්න ඕනේ මගේ කැමැත්තටද කියලා මට දැන් හිතා ගන්නත් බෑ. හරිද? මං ඉගෙන ගත්තේ මගේ කැමැත්ත කියලා තමයි මට ඒ දවස්වල හිතුනේ. හැබැයි හොඳට නිර්වචනය කරලා බලනකොට මේ කතාව බාහිර මිනිස්සු දාපු දත්තේ මතයි මට ඒක එන්නේ. ඉංජිනේර කෙනෙක් වුණා නම් හරි. හරි. දොස්තර කෙනෙක් වුණා නම් හරි. පැහැදිලිද මං කියන එක? අපිට මේ ලෝකයේ තියෙන දත්ත වලින් පෙන්නලා තියෙනවා ඔයා මෙසේ කෙනෙක් විය යුතුයි. හරිද? ටික කාලයක් යනකොට ඒක බාහිරයි කියලා මට තේරෙන්නේ නෑ. ඒක මට ඕනෙමයි කියලා හිතෙනවා. තේරෙනවද? ඒ කියන්නේ ඕගොල්ලෝ කියපු හින්දා නෙමෙයි මං මෙහෙම කරන්නේ, මට ඕන හින්දායි මං කරේ කියලා හිතෙනවා. නැද්ද? දැන් මං ඇහුවොත් එහෙම ඔයගොල්ලෝ රස්සාව කරන්නේ කාට ඕන හින්දාද? මට ඕන හින්දා කියලා කියනවනේ. හැබැයි ඇත්තටම ඕගොල්ලන්ට ඕන හින්දාමද කියලා ඇහුවොත් එහෙම පොඩ්ඩක් පිටිපස්සට ගියා නම් තේරෙයි පොඩි කාලේ රස්සාවක් නෙමෙයි ඉස්කෝලේ යන්නවත් අපිට කැමැත්තක් තිබ්බේ නෑ. හරිද? ඉස්කෝලේ බලෙන් ඇදන් ගියේ, බලෙන් ඇදන් ගිය එකට අපි හුරු වුණා මනස. ඊට පස්සේ අපි කැමැත්තෙන් ගියා. හරිද? ඊට පස්සේ බලෙන් තමයි රස්සාව ගැන අපිට දුන්නේ උත්තේජනය. අපි ඒකට හුරු වුණා. ඊට පස්සේ බලෙන් තමයි කියන්නේ තනියෙන් ඉන්න බෑ ලෝකේ. තව කෙනෙක් ඕනේ. ඒකට හුරු වුණා. දෙන්නෙක් බෑ තුන් දෙනෙක් ඕනේ. හරිනේ? හුරු වුණා. ඊට පස්සේ තුන් දෙනෙක් බෑ තව. ඊට පස්සේ මෙහෙම ළමයි හැදුවොත් මෙහෙම ඉස්කෝල හරියන්නේ නෑ. ඔයාලට පේන්නද අකුසලේ පටන් ගන්න විදිය? බාහිරින් ආපු දත්තය ඇත්ත කරලා ඒක වෙනුවෙන් දුවන්න ගත්තට පස්සේ මිනිස්සයාගේ දහඩිය, කඳුළු, ඇටමස්, ලේනහර සියල්ල දිය වෙන්නේ ඔකට. අන්න ඒක තමයි මනුස්සත්වය ලැබිලා මනුස්සයෙක් නොවි අමනුස්සයෙක් වෙලා මැරලා යන දින හේතුව. ඇයි අපි කරලා තියෙන්නේම මනුස්සයෙක් නොකළ යුතු වැඩ ටිකමයි. මනසින් උසස් මනුස්සයෙක්ට වුණත් මෝඩ පහේ වැඩ ටිකක් දුන්නොත් මොකද කරන්න කියන්නකෝ? අර ප්‍රඥාව පාවිච්චි කරලා අර මෝඩ වැඩ ටික සාමාන්‍ය මෝඩයන්ට වඩා හොඳට කරනවා. ඒ ප්‍රශ්නේ. පැහැදිලිද මං කියන එක? ඉතින් ඒකේ අවාසනාව මේකයි. අර Tamanට ලැබිච්ච හොඳ මුවහත් තියෙන ආයුධය. හරිද? නිකන් කොටේකට කොට කොට හිටියොත් එහෙම මොට්ට වෙන එක නතර කරන්න බෑනේ. තේරෙනවද? මුවහත් ආයුධයක් ලැබෙන්නේ කපලා දාන්න. තේරෙනවද? කොට කොට ඉන්න නෙමෙයි. ඒ ඒ ඒ තියෙන තීව්‍ර ප්‍රඥාව ලැබිලා මනුස්සයෙක් වෙලා ඉපදිලාත් ධර්මයකුත් අහන්න ලැබිලා සංඝයා ඇසුරු කරන්නත් ලැබිලා සත්පුරුෂ ආශ්‍රයයටත් යන්න ලැබිලා ඒ ලැබෙන වපසරිය නම් ආයි ලැබෙයි කියලා බලාපොරොත්තු වෙන්න එපා. එහෙමනම් වෙන්නේ නැත. මොකද අපි මේ කතා කරන කාලය ධර්මය ප්‍රගමනයට යනවා කියලා එකක් වෙන්නේ නෑනේ. ධර්මය කියන එකත් අනිත්‍ය ධර්මතාවයෙන් යුක්තයි. සියල්ල ඉවර වෙනවා. තේරෙනවද? ඒ හින්දා හිතන්න එපා වයසට ගියාම තේරුම් ගන්න තියෙන ධර්මයක් නෙමෙයි බුදුහාමුදුරුවෝ කියමු. මොකද එහෙනම් බුදුහාමුදුරුවෝ බුදු වෙන්න ඕනේ වයසට ගිහිල්ලා. හරිද? ආනන්ද හාමුදුරුවෝ එහෙම එහෙනම් එන්න ඕනේ උපස්ථායක විදිහට වයසට ගිහිල්ලා. සාරිපුත්ත හාමුදුරුවෝ එහෙම ආවේ අපරාධ ඔය කාලෙදී. අපි හිතන් ඉන්න විදිහට ධර්මය හොයනවා නම්. හරිද? තමන්ට පුළුවන් කාලේ තමන්ගේ මනස හොඳට ක්‍රියාත්මක වෙන කාලේ හොයන්න පුළුවන් ශක්තිය තියෙන කාලේ හොයන්න කියන්නේ ඕකට තමයි. නැත්තම් දිරවන්නේ නෑ. ධර්මයේ එච්චර ගැඹුරු වැඩි. හරි? ඉතින් ඒක හොයන්න ඒකට උත්තේජනයක් පිණිස තමයි මම මේ කාරණා මතක් කරේ. මට මතක් කරන්න තියෙන්නේ මනුස්සයෙක් වෙලා ඉපදෙන එක අතිශය දුර්ලභයි. මනුස්සයෙක් වෙලා ඉපදුනත් සත්‍ය අහන්න ලැබෙන එක ඉතාම දුර්ලභයි. හරිද? සත්‍ය අහන්න සත්පුරුෂයෝ ලෝකේ වැඩ වාසය කරන ඉතාම දුර්ලභව. ඒ සත්‍ය කියන්න, සත්‍ය දකින්න, සත්‍ය හොයන්න උත්සාහ කරන සත්පුරුෂයෝ බිහි කරන්න තියෙන ශාසන ප්‍රතිපදාවක් බිහි කරන්න බුදුවරු පහළ වෙන්නේ නෑ ලේසියෙන්. හරිද? 91 කල්පයටම මට මතකයි බුදුවරු 7 දෙනෙක් විතර ඉඳලා තියෙනවා. 91 කල්පයට හොඳේ. මේ කල්පයක් කියන්නේ හිතන්න එපා මේ අවුරුදු 100 200 නෙමෙයි කියන්නේ. කල්පයක ආයුෂය පෙන්වන්නේ යොදුනක් දිගපළල උස තියෙන කුටීරයක අබ පිරෙව්වොත් කට පිරෙන්න. අවුරුදු 100කට සැරයක් අබ ඇටයක් අයින් කරන්න කියනවා. ඒ සම්පූර්ණ කුටීරයම හිස් වුණත් කල්පේ ඉවර වෙන්නේ නෑ කියලා කියනවා. ඒ වගේ කල්ප 91ක් ගැන කියන්නේ. ඒතර භද්‍ර කල්පෙක අපි ඉන්නේ හතර නමක් ඉවරයි බුදු පියාණන් වහන්සේලා මේ කල්පෙට. තව එක බුදුහාමුදුරුවෝයි වැඩ ඉන්නේ. ඊට පස්සේ කතාවක්වත් නෑ මොකද වෙන්නේ කියලා. හරිද? ඒකේ භයානකම තේරුම් ගන්න. ඒ කියන්නේ ලැබිච්ච අවස්ථාව ප්‍රයෝජනට නොගැනීමේ අවාසනාව Taman තේරුම් ගන්න. හරිද? එතකොට Tamanට උත්තේජනයක් ඒ හොයන්න ඕනි කියලා. නැත්තම් පින්වත්නි සුදු කොඩි දාලා පුණ්‍ය අනුමෝදනා කරලා බුදුහාමුදුරුවෝ වැඩලා පාංශ දුන්නා. Taman තුල ගතියක් තිබ්බේ නැත්තම් සත්‍ය හොයන්න එහෙම ගොඩ යන්නේ නෑ..